දවසක් කියලා පිළිගන්න SL online bro academy එකට මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ copy paste කරලා දවසකට ඩොලර් 18.8ක් කොහොමද easily earn කරන්න කියලා. හොඳයි අපි බලමු කොහොමද මේ විදියට ඩොලර් 18.8ක් කොපි පේස්ට් කරලා earn කරන්න කියලා. හරිද? මේ මෙතඩ් එකේදී මම සම්පූර්ණ A to Z මෙතඩ් එක කියලා දෙනවා. මාව ෆලෝ කරන එක. එහෙම නැත්නම් මේ මෙතඩ් එක ෆලෝ කරන එක ආගෝල් තියෙනවා. ඒ වගේම වීඩියෝ එක පටන් ගන්න කලින් වෙනද වගේම කියනවා. මේ වීඩියෝ එකේ මොනවාම හරි අඩුපාඩුවක් හරි මොනවාම හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන්ම තේරෙන තැනක් හරි තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දාලා අහන්න පුළුවන් හැම වෙලාවෙම අනිවාර්යෙන් කියලා දෙනවා. ඒ වගේම मगे चानल के पल विनवाड़ बल क्या मे वीडियो से बल ये मगे अनेक चानल दिल आइन ब्रो तीना यूट्यूब ब्रो तीना यह चानल दिन वीडियो ये वोट कल वीडियो होना मगे चानल सी आराधना करना मुगत मम वाट वादी गुड़ी कील तिन्दी मेथी समय हम वीडियो अनिवार कील येवागेमी एस एल आइन ब्रो अफे ग्रूप जॉइन कवर हरी डिस्क्रिप्शन के लिंक के दिन जॉइन के आराधना करना योगेम मंगलवार के दिन कोहमद मेदे कर अभी दपेट वरी क्लास मे वेदिंग अकाउंट हजारा वरी क्लास की अकाउंट हजार मेके सीक्रेट हरदे वरी क्लास के अर्न एफल मार्केटिंग कर हर आगे मे मेथड हर फॉलो कर गेम ప్లేయర్లు ఇవర కరన్న పోలు అడత మే ఒరియో ప్లస్ తెగే అకౌంట్ యాక్ వానత్తం అకౌంట్ యాక్ హదాగన్న బుడ్నే oriyoplus.com ఎక్కడ గిల్ల వాగి అకౌంట్ యాక్ వాట హదాగన్న పోలు అడత ఏకే బేసిక్ టిక అహన్నే ఏ వగేమ మేకే ఓయా గిల్ల అకౌంట్ యాక్ హదల మెన్న మే అఫిలియేట్ కిన్ సెక్షన్ మేకే ఓయా దన్నో దన్నే మెన్న మెతన తీనవా లాంచ్ కరంట్ గా మే వెనకం మీకు బల్ల తీనవా దన్నే ఏమ నత్తం బలల నద్ద దన్నెత్ నే అడత ඔයා බලන්න මෙන්න මේ ලෝන්ච් කැලෙන්ඩර් කියන එකේ ඔයාට පේන ඇති මේ කට්ටිය කියන්නේ ඉස්සරහට ලෝන්ච් කරන්න තියෙන ඒවා මේ කට්ටිය ඉස්සරහ මෙන්න මේ ලෝන්ච් කැලෙන්ඩර් එකේ දාලා තිනගෙන ඉස්සරහ දවසක මේ කට්ටිය මේවා මේ වෙබ්සයිට් එකට ලෝන්ච් කරනවා අන්න මේ ලෝන්ච් කැලෙන්ඩර් කියන එකේ අපි ගන්න ඕන මෙන්න මේකේ ඒ කියන්නේ මේ ලෝන්ච් කරන එකේ ඇඩ්වාන්ටේජ් එක අපි ගන්න ඕන මොකද ඔයා දන්නවා ඔයා Google එක එහෙම නැත්නම් ඔයා යන්න ඕන තව වෙබ්සයිට් එකට මෙන්න මේ මංජියයි अरे मंचाई वेबसाइट हर हर मेन मे वे जी नैटवर्क हेमंडा क्विक बैंक जे बी सून वरियो प्लस ये अफिलियेट नैटवर्क लॉन्च इसका लॉन्च कर रहा प्रोडक्ट मिगे तीन अरे ताम मे लॉन्च कर लेना इस तरह लॉन्च कर रही तीन अरे ये लॉन्च कर रहा प्रोडक्ट इस तरह तीन वाड़ पेन संपूर्ण इसे मेके तीन वाड़ पेन मेके तीन ये बिग लॉन्च के लिए देना ओल्ड लॉन्च के लिए देना मैंने मित्र ने देना जस्ट लॉन्च के लेकिन मैं अद लॉन्च कर पाया है मन में था लंग दी लॉन्च कर पाया मैंने मित्र ने तमाय दिन लॉन्च कर लिया है अर्थ एवे दिन मैं के देना बिग लॉन्च ये क्या ने मेरे इस तरह का लॉन्च कराने देना कैलेंडर है तमाम बिगे दिन अर्थ अपे गेम को अपे मेन में के एडवांटेज जगह हरे इतना गांडो हरे इतना गांडो सामान्य प्रोडक्ट लॉन्च कर एफिलिएट मार्केटिंग लॉन्च कर कंपेन गूगल कमी लॉन्च एफिलिएट करना मम्मी मेथड दिखाने वे कर लॉन्च कर पे कर हरी वे मेथड फॉलो करो वाड़ पुलवांग मेकिंग सूपर गेम का अभी गेम को अभी बालना अब वाड़ कैमी का मेतनी लॉन्च के दिन कैमी का वाड़ कैमी का मेकिंग तोरक पुल अट तोरकना वाड़ कर दी अभी गेम को अभी मेकिंग तोरक अरे दिन मुगुद वरियो प्लस अभी तोरक अरे दें वरियो प्लस एंडन अभी गेम को मेन मेक एक तौर कंट्रीमोल बल मेतन क्लिक कर संपूर्ण मेरे आगे नैटवर्क मुखद मेकमें संपूर्ण इतने मेदन तीय अरे ये मेके मुना पुलवा मेन मेदी जेवी पेज के वाड़ सामान प्रोडक्ट
ප්‍රමෝට් කරන්න ඕන නම් එහෙම නැත්නම් ඇෆිලියේට් කෙනෙකුට දෙන බෙනිෆිට් එක මේකේ සම්පූර්ණයෙන් තියෙනවා. හරිද? මේකේ තියෙන මොකද්ද මේ ප්‍රොඩක්ට් එක? එහෙම නැත්නම් මොකද්ද මේකෙන් වෙන්නේ? අපිට කීයක් ගෙවනවද? නැත්නම් අපිට එන දේ තමයි අපි අනිවාර්යෙන් ප්‍රොඩක්ට් එකක් ලොන්ච් කරන්න බලද්දි ලොන්ච් කරන්න ඉස්සරින් අපි දැනගන්න ඕන. හරිද? සම්පූර්ණ විස්තරය මේකේ තියෙනවා. ඔයාලට තියෙන්නේ ඊට අමතරව මේකේ තියෙනම් ඒ කියන්නේ මේ නෙට්වර්ක් එක තියෙනවා. හරිද? ඒ සම්පූර්ණ විස්තරය මෙතනින් තියෙනවා. ඔයා කිපිල්ලා ඉස්සරලා මේක තමයි ප්‍රොඩක්ට් එකේ නම. අපි වරිය ප්ලස් එකේ account එකක් හදාගත්තානේ. හරිද? අපි account එකක් හදලා තියෙනවා. හරිද? ලොන්ච් කරන්න දෙන්නේ මෙන්න මෙතන affiliate කියන තැන ගිහිල්ලා offers කියන තැන click කරන්න. ඔයාට දැන් offers කියන තැන click කරාට පස්සේ මේ වගේ නෙට්වර්ක් එකක් තමයි එන්නේ. මොකද අපි දැන් මෙතනින් ඔයා මේකේ නම කොපි කරගෙන ඔයා ගිහිල්ලා මෙන්න මෙතනින් ඒ නම තියනවාද කියලා ඒ ප්‍රොඩක්ට් එක මේකේ තියනවාද කියලා ඕනනම් search කරලා බලන්න. හරිද? මේ විදිහට JV page එකෙන් සම්පූර්ණ විස්තරය මේකේ සම්පූර්ණයෙන් තියෙනවා. හරිද? ඊට පස්සේ ඔයාට පේන ඇද JV page හරි JV page හරි ගිහිල්ලා එමන් නැත්තම් මෙතනින් ඔයාට search කරලා මේක ගන්න පුළුවන්. හරිද? එහෙම ගිහිල්ලා ඔයා ගියා කියනකො දැන් අපි ගිහිල්ලා මෙන්න මේ විදිහට value plus එකේ එයාගේ ප්‍රොඩක්ට් එකට ගියා. ඔයාට පේන ඇද මෙන්න මෙතන එයාලගේ ෆුනල් එක. ඒ කියන්නේ මේකේ අප් සේල්, ඩවුන් සේල්. ඒ කියන්නේ මේක කොහොමද යන්නේ? ඒ කියන්නේ ඔයා මේක buy කරාට පස්සේ මේකේ අප් සේල්, ඩවුන් සේල් වෙනවා. ඒවා සම්පූර්ණයෙන් ඒ කට්ටිය තමයි බලාගන්නේ. අපිට කිසිම දෙයක් නැහැ. මේකේ ප්‍රොඩක්ට් 12ක් තියෙනවා. අපි සේල් කරන්නේ මෙන්න මේ පළවෙනි ප්‍රොඩක්ට් එක විතරයි. ඉතින් ප්‍රොඩක්ට් එක සේල් කරන්නේ එයාලා. හරිද? එයාලා තමයි ඒ කට්ටිය ප්‍රොමෝට් කරන්නේ. ඒ වගේම අපිට වෙනම කමිෂන් එකක් ගෙවනවා. හරිද? ඔයාලට තේරෙන්නේ නැති affiliate marketing කරනවා. ඒ කියන්නේ benefit එක. ඔයා ගිහිල්ලා දැන් අපි ප්‍රොඩක්ට් එක මේකනේ. හරිද? ප්‍රොඩක්ට් එක මේකනම් අපිට දැන් ඒ කියන්නේ මේක ප්‍රොඩක්ට් එක අපිට ආවට ගියාට බරිය ප්ලස් එකේ ප්‍රොමෝට් කරන්න බෑ. මෙයාලාගෙන් අපි මේකට අප්‍රෝල් ගන්නවා. අප්‍රෝල් ගන්න නම් මේක රික්වෙස්ට් අප්‍රෝල් කියන තැනට ගිහිල්ලා අපි අප්‍රෝල් එකක් දෙන්න. මම ඔයාලට අප්‍රෝල් එකක් හදාගත්ත එක කියන්නේ මම ඔයාලට ඒක ටයිප් කරන්න වෙලා යන නිසා මෙන්න මේ විදිහට අපි අප්‍රෝල් එක ගහනවා. ඒ කියන්නේ මම මේක ඇෆිලියේට් මාකටින් කරනවා. මට මේක ඇෆිලියේට් කෙනෙක් විදිහට ඔයාලට පේනවා ඇති. හරිද? මේ විදිහට රික්වෙස්ට් එකක් මේ ගහ ගන්න අනිවාර්යෙන්ම රික්වෙස්ට් එක 54ක් අදදී බොහෝ දුර 46ක් අදවට එයාලා අප්‍රූව් කරනවා. හරිද? මේ විදිහට ගහලා මෙන්න මෙතනින් රික්වෙස්ට් ඔෆර් කියලා දුන්නාන් පස්සේ ඔයාලට පේනවා. හරි. ඔෆර් එක මෙතනින් ඒ කියන්නේ එයාගෙන් රික්වෙස්ට් එකට අපි රික්වෙස්ට් එකක් දැම්මා. එයා අපේ රික්වෙස්ට් එක අප්‍රූව් කරාට පස්සේ අපිට මෙයාගේ මේ ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන්න පුළුවන්. මේ ප්‍රොඩක්ට් එක දැන් අපිට ලොකුම දේ තමයි කොහොමද ප්‍රොමෝට් කරන්නේ කියන්නේ. හරිද? ප්‍රමෝට් කරන්න ඔයාලට ඒ කියන්නේ ප්‍රී මෙතඩ් තියෙනවා පේඩ් මෙතඩ් තියෙනවා. හරිද? මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක දේශයෙන් ප්‍රමෝට් කරගන්නේ. හරිද? ඔයා යන්න ඕන Google එකට. Google එකට ගිහිල්ලා දැන් මේ ප්‍රොඩක්ට් එකනේ මේක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා සාමාන්‍යයෙන් මේ ප්‍රොඩක්ට් එකක් buy කරන්න යද්දී ප්‍රොඩක්ට් එකක් buy කරන්න ඉස්සරින් හරිද? ඔයා සාමාන්‍යයෙන් මොම දන්නේ බලනවද නැද්ද කියලා මේක හොඳයිද නැද්ද කියලා. හරිද? ප්‍රොඩක්ට් රිවිව් එක. හරිද? මේක අපි ගිහිල්ලා බලලා අපි බලන මේක රිවිව්ස්. හරිද? ඔයාට පේනවා ඇති මේකේ රිවිව්ස් කොච්චර තියෙනවද කියලා. හරිද? පළවෙනි රිවිව්ස් තියෙන්නේ YouTube එකේ. ඔයා ගිහිල්ලා සර්ච් කරලා බලන්න මේ YouTube එක. හරිද? ඒ කියන්නේ මේ රිවිව් කරලා තියෙන YouTube එකේ. ඔයාලට පේනවා ඇති මේ තවත් රිවිව් තියෙනවා. මේක මේ කට්ටිය මේ ගැන කරපු. හරිද? අපි ගිහිල්ලා ඕනනම් මේ රිවිව් එකක් බලන්න. හරිද? බොහෝ කවුරුන්ට සාමාන්‍ය. ඒ කියන්නේ අපි මේ දේ කරේ නැතු වුණාට ගොඩක් කට්ටියගේ මොන ආර දෙයක් buy කරන්න ගියපන් පස්සේ ඒ කට්ටිය ඒකට තියෙන රිවිව්ස් බලනවා. මොකද්ද මේක කියලා. ඒ කියන්නේ අපේ ප්‍රොඩක්ට් එක මේක. හරිද? ඒ කියන්නේ අපි සේල් කරන්න යන්නේ මේකෙන් අප රික්වෙස්ට් එක අප්‍රෝල් එකට දා දෙන්න. අපේ අප්‍රෝල් එක හරි ගියාට පස්සේ අපිට කොහොමත් මේක ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන්න දෙන්න. හරිද? මේකේ තියෙන ඒ කියන්නේ සම්පූර්ණ ඉස්සල් ටික අරගෙන ඔයාලට පුළුවන් මේක මේ විදිහට ප්‍රමෝට් කරන්න. ප්‍රමෝට් කරන්න දැන් අපි රිවිව් බලමු. ඔයාලට පේනද සම්පූර්ණ රිවිව් මේකේ තියෙනවා. හරිද? ඔයාලට තියෙන්නේ සම්පූර්ණ. ඒ කියන්නේ මේ වගේ මේ ප්‍රොඩක්ට් එක ගැන තියෙන හොඳ රිවිව් එකක් ඔයාලා Google එකේ ගහන හොඳ රිවිව් එකක් හොයාගෙන ඔයා යන්න ඕනේ මෙන්න මේ Google site එක. Google site එක හරහා ඔයාලට පුළුවන්. ඒ කියන්නේ තමන්ගේ කියන්නේ ඔයාලට මෙන්න මෙතනින් ඇඩ් කියලා දාලා තමන්ට ඕන විදිහට මේකේ වෙබ්සයිට් එක. ඒ කියන්නේ දැන් මෙයාලත් මේක වෙබ්සයිට් එකක් හරහා තමයි කරන්නේ. හරිද? එයාලගේ වෙබ්සයිට් එක හරහා මේ රිවිව් කරලා තියෙනවා. ඔයාලට දැන් වෙබ්සයිට් එකක් ඔයාලට හදා ගන්න පුළුවන් නම් ගැටලුවක් නැහැ. අර වෙබ්සයිට් හදන්න ගන්නවා නම් එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ Google site කියන එක use කරන්න පුළුවන්. ඔයාලට තියෙන Google site එකට ගිහිල්ලා ඔයාලට
මේ විදිහටම මේ වෙබ්සයිට් එක විදිහටම Google සයිට් එක edit කරන්න පුළුවන්. හරිද? edit කරන්න ගියොත් වෙලා යන්නේ සමම කියන්නේ. හරිද? ඔයා ගිහිල්ලා ඔයාට ඕනේ, ඒ කියන්නේ මේ ඕන text එකක් මේක edit කරන්න පුළුවන්. හරිද? මේ images edit කරන්න පුළුවන්. හැමදේම මේ tag bone තරම් edit කරන්න පුළුවන්. මේකට images add කරන්න පුළුවන්. හරිද? මේ පැත්තේ තියෙනවා text box එක. ඒ කියන්නේ ඕන image එකක් එහෙම නැත්තම් ඔයාලගේ format එක layout එක මෙතන වෙනස් කරගන්න පුළුවන්. හරිද? ඒ විදිහට මේකේ, ඒ කියන්නේ ඔයාට Google site එකට ගිහිල්ලා ඔයාට හරියන විදිහට මෙන්න මේ විදිහට එහෙම නැත්නම් ඔයාට කැමති විදිහට මෙන්න මේ product එක ගැන review එකක් ඔයා දාන්න. Review එකක් හදලා, හරිද? ඔයා review එක හදලා මෙතනින් publish කරා. හරිද? ඔයා හදන review එක හරියට rock වුණොත් ඔයාට ගෙදර ඉඳලාම ඔයාට නිකන් automatically ඔයාට traffic කරන එක drive වෙනවා. මොකද Google site එක Google එකේ ranking වෙනවා. හරිද? ඒ වගේම තමයි මෙන්න මේ blogger කියන්නේ. ඔයාට මෙන්න මේ blogger කියන එකේ ගිහිල්ලා මෙන්න මෙතන new post කියන තැනින් ගිහිල්ලා ඔයාට පුළුවන් මේක සම්පූර්ණයෙන් මෙන්න මෙතන මේ විදිහට ඔයාට හදාගන්න. එහෙම නැත්නම් ඔයාලම හදපු එකක් පෙන්නන්න. හරිද? ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට තමන්ගේ ක්‍රියේටිව් අයිඩියා එකක් එක්කන් තමයි මේ දේ කරන්නේ. හරිද? මේ විදිහට බ්ලොග් පෝස්ට් එකක් හදලා රිවියු එකක් දාලා ඔයාට පුළුවන් මෙන්න මේ ප්‍රොඩක්ට් එකේ රිවියු එක ලියන්න. රිවියු එක ලියලා ඔයාත් මෙන්න මේ බ්ලොගර් හරහා ඔයාට පුළුවන් මේක පබ්ලිෂ් කරන්න. පබ්ලිෂ් කරමු. මොකද බ්ලොගර් එකේ වෙබ්සයිට් එකේ බ්ලොගර් කියන සයිට් එකත් Google එකේ රෑන්කින් වෙනවා. හරිද? ඊට අමතර ඔයාට පුළුවන්, ඒ කියන්නේ මේකේ ලෝන්ච් වෙන, ඒ කියන්නේ ඉස්සරලම ලෝන්ච් වෙන කැලෙන්ඩර්, ඒ කියන්නේ ලෝන්චින් එකක් ගැන සාමාන්‍යයෙන් අලුතෙන් යන ප්‍රොඩක්ට් එකක් ගැන හොයන පෙස් සතේ වැඩි. ඒ පෙස් සතෙත් එක්කන් ඔයා ඒකෙන්, ඒ කියන්නේ ඔයාට පුළුවන් මේකේ ඕනතරම් Google එකේ ඕනතරම් රිවියුස් තියෙනවා. ඒ කියන්නේ ඔයා තෝරගන්න ප්‍රොඩක්ට් එක. ඒ කියන්නේ මම මේක ගත්තේ, ඒ කියන්නේ ඔයා තෝරගන්න එපා. දැන් ඒ කියන්නේ මේ හරි ප්‍රොඩක්ට් එක අරගෙන තමයි ඔයා තෝරගන්න ඕනේ. ඒ කියන්නේ මම නිකන් හිතිච්ච එකක් තමයි තෝරගන්නේ. ඔයා ගිහිල්ලා ඒකෙන් ඔයාට දෙනේවා කොහොමද මේ ප්‍රොඩක්ට් එකේ ක්වොලිටිය पोड बल हरी दवसन दवा अपडेट कैमी प्रोडक्ट करें ये विधि पेन्न हर वा कैम हर प्रोडक्ट वाट गेलना हम प्रोडक्ट तोरक तोरकन रिव्यूस Google सैट रिव्यू का अनिवार्य मम के मंगवाड़ रिव्यू सी अकल रिव्यू सी अकल पड़ी कल रिव्यू सी अनिवार्य वाट सेल YouTube ඒ ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එකත් එක්කන් තමයි ඒකේ රිව්යුස් තියෙන්නේ. හරිද? ඔයාලට පේනදි මේකේ රිව්යු කරලා තියෙනවා. හරිද? ඒ කියන්නේ Google එකේ තමයි ඇත්තටම ඒකේ රිව්යු වල එක. හරිද? Google එකට අමතරව ඔයාලට පුළුවන් මේ සයිට් දෙක හරහා කරන්න. ඔයාලට Google එක හරහා රිව්යු කරන්න ඔයාලට මම එදත් කිව්වා මෙන්න මේ software එක හරහා ඔයාලට පුළුවන් ස්පීච් එහෙම නැත්නම් ටෙක්ස්ට් එකක් ස්පීච් එකක් දක්වා ලොඩ් නොට් කර ගන්න. හරිද? ඔයාලට කිසි ගැටලුවක් නැතුව තප්පර ගණනක් ඇතුළත टेक्स्ट स्पीच बट हरवला पुड़वा वीडियो कदम वीडियो कदला अलतेंगे मेकदम अलतेंगे हम इकटम ओर तीर वीडियो कदला Google सैट ब्लॉग हर वाट तीन पोस्ट कदम सार्थक वीडियो कदमान हर हर इन मेन मे सोफ्ट हर इक ट्रांसलेट करेंट पुलवा Google लिख रहा ओन तरह रिव्यूस प्रोडक्ट रिव्यूस ओन तरह रिव्यू करें एक प्रोडक्ट की इमेज स्पीच पुलवा मैं सॉफ्टवेयर ये सॉफ्टवेयर मोड़े सॉफ्टवेयर की लिंक डाल दिया डिस्क्रिप्शन ये लिंक हदलाटे लॉन्च कर ඒ විදිහට YouTube එකට අප්ලෝඩ් කරන්න. ඒ විදිහටම ඔයාලා YouTube එක ගැන ගැටුවක් තියෙනවා නම් ඔයා දන්නවා ඒ කියන්නේ YouTube එකේ master course එක launch කරලා තියෙනවා ඔයාලට සිංහල medium එක සම්පූර්ණ A to Z විස්තරේ YouTube එක කොහොමද තියෙන්නේ YouTube එක හදන විදිහ ඉඳන් සම්පූර්ණ විස්තරේ මේ course එකේ තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම්
කෝස් එකට enroll වෙන්න. හරිද? කෝස් එකේ කියන්නේ YouTube තමයි මගේ පළවෙනි recommendation එක. හරිද? ඊට පස්සේ තමයි ඉතුරු වෙන්නේ. හරිද? ඒ විදිහට YouTube එකේ game එකක් ගහන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මොකද YouTube එකේ එක AdSense හරිද? ඒ කියන්නේ ගොඩක් කට්ටිය දන්නේ නැහැ කියලා. AdSense කියලා. හරිද? AdSense වලට අමතරව හරිද? ලොකු game එකක් YouTube වලින් ගහන්න පුළුවන්. ඒ නිසා තමයි මම YouTube එකේ පළවෙනියටම ගෙනා මෙන්න මේ YouTube. හරිද? YouTube course. මොකද YouTube course එක ගෙනා ඔයා YouTube ගැන මේකෙන් හරියටම identify කරගන්න මොකද්ද YouTube එක කියලා. ඔයා ඊට පස්සේ YouTube එක ගැන ඔයා A to Z දන්නවා නම් ඔයා ඉතුරුවා ගන්න එක නැති. හරිද? ඔයා course එකට කැමති කෙනෙක් ඉන්නවා නම් join වෙන්න. හරිද? ඒ කට්ටියටම හදපු group එක තියෙන SL YouTube bro. ඒ group එකට කැමති ඒ කියන්නේ ඒක හදන කට්ටියන්ට ඒ කියන්නේ course එකට enroll වෙන කට්ටියන්ට join වෙන්න පුළුවන්. කෙලින් මම WhatsApp connect ඒ කියන්නේ සම්බන්ධ කරගන්න පුළුවන් ඔයාලට group එකට join වෙලා ඒටමතර ඔයාල තියෙන ඕන ප්‍රශ්න මම ඔයාලගේ ඒ කියන්නේ ඒ කට්ටියන්ට මොකද එයාලා මාව විශ්වාස කරලා මගේ කාලයට වටිනාකමක් දීලා තියෙන නිසා මාව ඕන වෙලාවක එයාලට සම්බන්ධ කරගෙන එයාලගේ තියෙන ප්‍රශ්නයක් ඕන දෙයක් විසඳ ගන්න පුළුවන්. හරිද? ඒ බෙනිෆිට් එක එයාලට තියෙනවා. මොකද එහෙම දෙන්නේ මොකද එයාලට උවමනාවක් තියෙන නිසා ගොඩ යන්න. හරිද? මොකද වෙන ඒවගේ නෙමෙයි මම ඔයාලව ගරන්ට් කරලා තමයි YouTube එකේ කෝස් එක දීලා තියෙන්නේ මාව ෆලෝ කරත් ඔයාලට වදින්න. මොකද මම ඒක පෙන්නලා දිනවා. හරිද? මාස ගානකින් එහෙම නැත්නම් මේ වගේ ලොකු subscribers ලා මම නැම්ම අරන් තිනවා. කිසිම ප්‍රොමෝෂන් දෙන්නේ නැතුව ඔයාලට පෙන්නදී මම සාමාන්‍යයෙන් කිසිම ප්‍රොමෝට් එකක් කරලා නැහැ. කොහොමද subscribers ලා ආවි කියලා සම්පූර්ණ A to Z විස්තරේ කෝස් එක දිනවා. ඒකත් එක්කම ඔයාලට මම කියන්නේ මෙන්න මේ review එක. හරියටම ෆලෝ කරන්න ඔයාලට ලොකු ගේමක් ඒක හරහා ගන්න පුළුවන්. කවුරුත් මේක ඇත්තටම දන්න කට්ටිය දන්නවා මෙන්න මේ review වල තියෙන ප්‍රොමෝෂන්. හරිද? ඒක හරියට හදාගත්තොත් හරියටම සුපිරිම ගේමක් මේක අහා ගන්න පුළුවන්. හරිද? මං කියවෙදි තේරෙන්නේ නැති නොතේරෙන තැනක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. පළවෙනි වතාවට වීඩියෝස් බලන කෙනෙක් නම් මේ වීඩියෝ එක හොඳයි කියලා වට හිතනවා නම් මේකේ මොන හරි දෙයක් දුන්නයි කියලා හිතනවා නම් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම අනිත් channel එක තියෙනවා. ඒ channel එක subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න කියලා ආරාධනා කරනවා. ඒකත් එක්ක අදට ගිහින් ලෙන්න තවත් දවසක අලුත් වීඩියෝ එකක් හම්බ වෙන බලාපොරොත්තු වෙන දිනාට සුබ දවසක්.